නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉති පිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාඥාන සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහිපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහේති. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලාං ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිණෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤං කෙත්තං ලෝකස්වාති. විෂ්ණෝ සමං කදිරාසන යුත්තං නාථ පතිනිදනි මුණ්ඩ සුරින්දං වාහලායන දෙවොල් මෙදෙවියන් සිව්වරයි සිවර දෙවිඳු නමා මෙහි වැඳ වරම් පස්වන්දාසකට කප්පාන්තරයක් ඉරහත් කාලයකටද බොහෝ ආකාරයන් ඉරහඳ පවතින තුරු කාලයකට අහස පොළව පවතින තුරු කාලයකට මුළු මහත් අප දිවටත් දිවයින් සතරටත් සතර දේවාලාදියට යාතින්ම දිමස් කරුණා කළ මතු බුදුවනා ශ්‍රී මහා විෂ්ණු දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ බොදුවර දෙවියනේ ඔබ වහන්සේලාගේ දේව කරුණාවත් දේව පිහිටක් දේවාසිදුවාදයක් පදම් මැයි කියා මේ නර දරුවෝ වැඳ නමස්කාර කරා හින්ද තවද සමන්ත ගිරිකූට පර්වතයටද හිමහත් ගව්වටද ආකාශ ගව්වටද මහා කිරි දඹේට ඇලියත් වාහනාරූಢම වැඩ වාහධාරන්නා වූ සමන් දිව්‍ය මහා රාජෝත්තමයන් වහන්සේ ඔබ වහන්සේලාගේද දේව කරුණාවත් දේව පිහිටක් දේව ආශිර්වාදයක් ලබම්මැයි පතම්මැයි කියා මේ මාතුර කරුණාවෙන් ඔබ වහන්සේලා දේව කරුණා පා බලවදාරන්ටත් තවද කියන්නා වූ මුහුණෝ සයකින් අත් දොළසකින්ද නානා විචිත්‍ර ආභරණ දොළසක් දරාගෙන රණ මයුර වාහනාරූಢ වැඩමවා සිටින්නා උතුම් ස්කන්ධ කදිර කන්ද ස්වාමි දෙවියන් මහා රාජෝත්තමයන් වහන්සේ බුදුවන දෙවියනේ ඔබ වහන්සේටත් මෙසේ වැඳ නමසල කර වදාරන මේ ආතුරන්ගේ පවත්වන්නා වූ දුර උපද්‍රවයන් අන්ධකාරයන් අනනමන කසා දුර කර දෙන්නැයි සෙත ගුණම පිහිටවා දෙම්මැයි කියමින් වැඳ නමස්කාර කළා. හින්දෝ ගල් අලුත් නරටත් එවාගේම යාතින්ම දිමස් කරුණා කරමින් නර ලෝ වැසියන්ට.